පරිසර සංරක්ෂණය සහ විශේෂයෙන්ම තියෙන පරිසර පද්ධති ටික ආරක්ෂා කර ගැනීම අලුත් පරිසර පද්ධති හදරගෙම නැත්නම් පැල සිටුවීම, කැලෑ හැදීම වෙනත් අපි අලුතෙන් කරන දේවල් වලට වඩා හුඟක් වැදගත් කාර්යයක් වෙනවා. එතකොට තියෙන පරිසර පද්ධති වලට විශේෂයෙන්ම බදුල්ල මොනරාගල ප්‍රදේශවල ඒ වගේම මධ්‍ය කඳුකරය ආශ්‍රිතව ඒ වගේම වියලි කලාපයේ ප්‍රධානම ගැටලු වලින් එකක් තමයි කැලෑ ගිනි තැබීම් සිද්ධ කිරීම. වාර්ෂිකව ලංකාවේ දැඩි නියම් තත්ත්ව ඇති වෙන කාල පරාසයන් දෙකක් වාර්ෂිකව ඇති වෙනවා. ඒ අනුව මේ කියන බොහෝ ප්‍රදේශවල අවම වශයෙන් වසරට දෙවතාවක් කැලෑ ගිනි තැබීම් සිද්ධ වෙනවා. එතකොට කැලෑ ගිනි තැබීම් සිද්ධ වීම දැන් ලංකාවේ හුඟක් වෙලාවට අපි තේරුම් ගන්න ඕනේ ප්‍රධාන දෙයක් තමයි ලැබු ගිනි එහෙම නැත්නම් ස්වභාවික කැලෑ ගිනි ඇතිවීම නැහැ. ලංකාවේ සිද්ධ වෙන සියලුම කැලෑ ගිනි එහෙම නැත්නම් මේ ලැබු ගිනි කියලා මාධ්‍ය සහ සමහර අවස්ථාවලදී අදාළ බලධාරීන් ප්‍රකාශ කරන ගිනි තැබීම් මනුෂ්‍ය ක්‍රියාකාරකම් මත සිද්ධ වෙන දේවල්. එතකොට මේ කැලෑ ගිනි තැබීමක් ජල පෝෂක කලාපයක සිද්ධ කරොත් කඳුකරයක සිද්ධ කරොත් මහා කැලෑවක් ආශ්‍රිතව සිද්ධ කරොත් ඒකෙන් පොදුවේ සිද්ධ වෙන පරිසර හානීන් ප්‍රමාණය අතිවිශාලයි. ඒව ලයිස්තුගත කරනවා නම් පළවෙනි එක තමයි කැලෑ ගිනි තැබීමකින් වර්ෂාව ඇති වෙන්න තියෙන සම්භාවිතාවය එහෙම නැත්නම් වර්ෂා චක්‍රයට කැලෑවකින් සිද්ධ කරන දායකත්වය අඩු වෙනවා. දෙවෙනි එක තමයි පස නිරාවරණය වෙනවා සම්පූර්ණ වශයෙන් ඊළඟට වර්ෂා කාලය ආපුවාම වැස්සත් එක්ක සම්පූර්ණව පස හොදගෙන යන්න පුළුවන්කම ලැබෙනවා. තුන්වෙනි එක තමයි පසේ තියෙන තෙත ගතිය එහෙම නැත්නම් පසේ තියෙන ජලය වාෂ්ප කරලා යවනවා සම්පූර්ණයෙන්ම කැලෑ ගිනි තැබීම සිද්ධ කිරීම තුළින්. ඊළඟට කැලෑවල ඉන්න මේ කුඩා කෘමීන් ඇතුළු පළගැටිය වගේ තනකොළ පෙත්ත වගේ ඊටාම වැදගත් සත්තු වගේම බත්කූරෝ සමනල්ලු මීමැස්සෝ මීවද ඒ වගේම ලොකු සත්තු කබල්ලෑව මීමින්න වගේ ඒ වගේම ඉත්තෑව වගේ මේ රටේ ආවේනික මේ රටට ඉතා අපිට දැන් කබල්ලෑව වගේ සතෙක් ගත්තාම ඉතාම කලාතුරකින් දකින්න ලැබෙන සතෙක් මේ සත්තු විනාශ වෙනවා මැරෙනවා ඒ වගේම කුරුල්ලන්ගේ කුරුළු බිත්තර කුරුළු කූඩු මේ වගේ දේවල් විශාල ප්‍රමාණයක් හානියටපත් වෙනවා ඒ වගේම කැලෑ ගිනි තැබීම තුලින් මහා ලොකු සත්තුන්ට ලොකු හානියක් සිද්ධ වෙනවා සමහර අය හිර වෙලා ගින්නට අහු වෙලා විනාශ වෙලා යනවා ඒ වගේම මේ කැලෑ ගිනි තැබීම කියන කාරණය තුළ ජල උල්පත් එහෙම නැත්නම් මේ කඳුකරය ආශ්‍රිතව මේවා සිද්ධ වුණාම පහත් භූමි වල තියෙන ජල උල්පත් බුබුලු සහ දියපාරවල් වලට ලොකු හානියක් සිද්ධ වෙලා වියලීමට ලක් වෙනවා උෂ්ණත්වයේ ඉහළ යාමක් සිද්ධ වෙනවා. ඉතින් මේ වගේ කැලෑ ගිනි තැබීමකින් සිද්ධ වෙන්න පුළුවන් හානි ප්‍රමාණය අතිවිශාලයි. ඒ වගේම කැලෑ ගිනි තැබීම සිද්ධ වෙන ප්‍රදේශවල අධ්‍යයනය කරලා බැලුවාම මම කිව්වා මනුෂ්‍ය ක්‍රියාකාරකම් මත තමයි මේ සියල්ල සිද්ධ වෙන්නේ. ඒකට හේතු අතිවිශාල ප්‍රමාණයක් තියෙනවා. අලුත්ම හේතුවක් තමයි කැලෑ ගිනි තිබ්බහම කඳුකර ප්‍රදේශවල වර්ෂාව ආපුවාම ඒවා පහතට හොදගෙන ගිහිල්ලා ගඟවල් වල වැලි විදිහට තැම්පත් වෙනවා. එහෙම වුණාම මේ වැලි ගොඩ දාන මිනිස්සු වැලි ලබා ගැනීම සඳහා මේක කරනවා. ඒකේ අනිත් පැත්ත තමයි වැලි ලෙස තැම්පත් නොවන වැලි නොමැති පසක් වුණොත් ඒක ඇවිල්ලා මඩ විදිහට තැම්පත් වෙනවා. මඩ විදිහට තැම්පත් වුණාම භූගත ජලයට එහෙම නැත්නම් පොළොව යටට ගංගා ඇලදොල වල තියෙන ජලයේ යාම වැළැක්විලා ඇහිරිලා ඒවා පල්ලෙහාට ගලාගෙන යනවා. භූගත ජලය පෝෂණය වෙන්නේ නැහැ. ඒ වගේම කඳුකර ප්‍රදේශවල ගිනි තැබීම් සිද්ධ කරනවා විශේෂයෙන්ම ගවපට්ටි පාලනය කරන ඔබගේ ප්‍රදේශවලත් ඒක දකින්න පුළුවන්කම තියෙයි. ගවපට්ටි පාලනය කරන මිනිස්සු ඒ කියන්නේ ගින්නෙන් පස්සේ ඇති වෙන අලුත් තනකොළ වර්ග අලුත් පැලෑටි වර්ග මාන වර්ග වගේ දේවල් මේ ගවයින්ගේ ආහාරය සඳහා වඩාත් සුදුසු වෙනවා. මී කැඩීම වගේ කාර්යයන් කරන මිනිස්සු එරකියාවල් කරන මිනිස්සු මී කඩන්න අවශ්‍ය වෙන වටපිටාව සකස් කරගන්න
ගුහා වලට යන්න ඒක ඒව දකින්න පුළුවන්කම තියෙන පහසුවෙන් ඒවා හොයා ගන්න පුළුවන් වෙන ගිනි තැබීම් කරනවා. ඒ වගේම ඉඩම් අල්ලා ගැනීමට සහ කෘෂිකාර්මික කටයුතු කරන්න කැලෑ ගිනි තැබීම් කරනවා. එතකොට ඉතා පහසුවෙන් ඒවා එලි කරගෙන ගිහිල්ලා තේ වගාව සහ වෙනත් වගාවන් ප්‍රචාරය කරන්න කාර්මික වාණිජ භෝග වගාවන් වගා කරන්න මේ ගිනි තැබීම සිද්ධ කරනවා. ඒ වගේම දඩයම් කරන මිනිස්සු දඩයම් සඳහා මේ ගිනි තැබීම සිද්ධ කරනවා. ඉතින් මේ වගේ කාරණා හේතු විශාල ප්‍රමාණයක් තියෙනවා කැලෑ ගිනි තැබීම් කරන්න, කැලෑ ගිනි තැබීම් සිද්ධ වෙන්නේ. ඒ වගේම නොසලකිල්ල මත සංචාරකයන් විශේෂයෙන් අපි දන්නවා ඇල්ල ප්‍රදේශයේ වගේ ගිනි තැබීම් වලට අති විශාල ප්‍රමාණයකට හේතු වෙන්නේ සංචාරකයන්ගේ යම් යම් ක්‍රියාකාරකම්. ශ්‍රීපාද ප්‍රදේශයේ ශ්‍රීපාදයේ ආශ්‍රිතවත් මෑතක වාර්තා වෙච්ච ගින්දර කැලෑගිනි විශාල ප්‍රමාණයක් සංචාරකයන් එක්කෝ ඉයුම් පියුම් කරලා එහෙම නැත්නම් සිගරට් එකක් බීලා ඒ විසික් කරලා එහෙම නැත්නම් ගිනි කූරක් ගහලා ගිනි තැබීමක් හිතාමතා කෙරෙල්ලක් මේ වගේ දේවල් වලින් තමයි කැලෑ ගිනි තැබීම් කරන්නේ. ඉතින් මේ මොන ආකාරයෙන් කරත් කැලෑ ගිනි තැබීම් වලින් ලොකු හානියක් සිද්ධ වෙනවා. එහෙමනම් කැලෑ ගිනි තැබීම් වළක්වා ගැනීම වෙනත් ව්‍යාපෘති අලුත් දේවල් කරනවට වැඩිය ස්වභාවික ජනනය අපි කියන එකට natural regeneration ස්වභාවික ජනනය සඳහා ස්වභාවිකව කැලෑව වර්ධනය වීම සඳහා කරන විශාල ඇහිරීමක්. ඒ ඇහිරීම වැළැක්වීම තුලින්ම විශාල පරිසර සංරක්ෂණ කාර්යයක් නොයෙක් සමාජයන්ට ප්‍රචාරවන්ට කිරීමේ හැකියාව තියෙනවා. දැන් කැලෑ ගිනි තැබීම් වැළැක්වීමේ අවශ්‍යතාවය අපි දන්නවා. කැලෑ ගිනි තැබීම් වලින් සිද්ධ වෙන්න පුළුවන් අවැඩ හානි අපි දන්නවා. එතකොට කැලෑ ගිනි තැබීම් වැළැක්වීම සඳහා අපි කොහොමද ප්‍රජාවක් විදිහට සහයෝගයෙන් කටයුතු කරන්නේ, ගන්න ඕනේ ක්‍රියාමාර්ග මොනවාද කියන එක සහ ඒක වළක්වන්න වැළැක්වීම අත්‍යවශ්‍ය වෙන්නේ ඇයි කියන එක සහ ඒ ක්‍රමවේදය මීළඟට සැලසුම් කරන්නේ කොහොමද කියන එක තමයි කතා කරන්නේ. එතකොට අපි තේරුම් ගන්න ඕනේ අපේ ගමේ ප්‍රදේශයේ නිතර කැලෑ ගිනි තැබීම් සිද්ධ වන ස්ථාන මොනවාද කියලා මුලින් හඳුනා ගන්න ඕනේ. ස්ථාන හඳුනාගත්තොත් තමයි අපිට මේ ප්‍රදේශවල ඒ අදාළ ගැටලුව මොකක්ද කියන එක ගැන අවබෝධයක් ගන්න පුළුවන්කම තියෙනවා. එතකොට තමන්ගේ ප්‍රදේශයේ කැලෑ ගිනි තැබීම සිද්ධ වෙන ස්ථාන සිතියම්ගත කරන්න. එහෙම නැත්නම් තේරුම් ගන්න, හඳුනාගෙන ලයිස්තුගත කර ගැනීම අංක 1 කාර්යය වෙනවා. ඊළඟට ඒ ගිනි තැබීම සිද්ධ වෙන අපි අවුරුදු 5ක් හෝ 10ක් පස්සට ගිහිල්ලා බලලා අපේ ගම්වල ඉන්න වැඩිහිටියන්ගෙන් ප්‍රදේශය ගැන දැනුමක් තියෙන කෙනෙක්ගෙන් ප්‍රදේශ ජීවත් වෙන ජනතාවට මේක කරන්න පුළුවන්කම තියෙනවා. මේ පහුගිය අවුරුදු 5 හෝ 10 කාලය තුල කී වතාවක් මේ කියන ස්ථාන ටික ගිනි ගත්තද? ඒ ගිනි තැබීම සිද්ධ වුණු කාල පරාසය මොකද්ද? මොන මාසෙද මොන දවසේද ආසන්න වශයෙන් මේ ගිනි තැබීම සිද්ධ වෙන්නේ? එතකොට ඒකත් එක්ක අපිට කාලවකවානු සම්බන්ධවත් යම් අවබෝධයක් ගන්න පුළුවන්. මොකද ව්‍යාපෘතියක් එහෙම නැත්නම් අපි වැඩසටහනක් මේක වළක්වන ක්‍රියාත්මක කරනවා නම් ඒ අදාළ කාලවකවානු ඒ ප්‍රදේශ සහ ඒ ප්‍රදේශ වලට අදාළ ජනතාව තේරුම් අරගෙන තමයි මේ වැඩසටහන කරන්න අවශ්‍ය වෙන්නේ. එතකොට ඒ ගිනි තැබීම වළක්වන්න ඒ කාලය අපි තේරුම් ගත්ත, ප්‍රදේශ ටික තේරුම් ගත්ත. ඊළඟට මේකට හේතු වෙන ඩ්‍රයිවර්ස් එහෙම නැත්නම් මේකට බලපාන හේතු පාදක වෙච්ච කාරණා මම ඉස්සෙල්ලා කියපු කාරණා වලින් කීපයක් තියෙන්න පුළුවන්. එකක් සමහර විට සමහර තැන්වල අපි දැකලා තියෙනවා නොඑක් මිත්‍යා විශ්වාස මතත් කැලෑ ගිනි තැබීම් කරනවා. උදාහරණයක් විදිහට අපිට එක් ප්‍රදේශයක වතු ප්‍රජාවක් ආශ්‍රිතව අපිට හම්බ වුණා. ඔවුන් තමන්ගේ වතු නිවාස පෙළ පිටුපස කන්දට වාර්ෂිකව ගිනි තැබීම් සිද්ධ කරනවා. දැඩි නියං කාලය ඇති වෙද්දී ඔවුන් බලාපොරොත්තු වෙන එකම දේ තමයි මේ ගිනි තැබීම තුලින් වර්ෂාව ලැබීම. ඔවුන් හිතනවා කන්දට ගිනි තිබ්බයින් පස්සේ වර්ෂාව උන්ට ලැබෙනවා කියන එක. නමුත් ඒකේ කිසිම විද්‍යාත්මක හෝ තාර්කික හෝ වෙනත් පදනමක් නැහැ. නමුත් ඔවුන් මේ ගිනි තැබීම කරන්නේ නියං කාලයේ දැඩි වෙලා ඒක අවසානයට ආවයින් පස්සේ එතකොට කොහොමත් සති කීපයකින් මාසයකින් වගේ වැස්ස වෙනවා. එතකොට ඔවුන් විශ්වාස කරනවා හිතනවා මේ වැස්ස ආවේ ගිනි තැබීම හින්දා කියලා. නමුත් ඍතු ඒ වර්ෂාපතන චක්‍රයන් අපි අධ්‍යයනය කරලා බැලුවොත් ඒ වර්ෂාව ඇවිල්ලා තියෙන්නේ වැස්ස වැටෙන කාලයට කොහොමත් යම් කිසි පරක්වක් තිබුණා වෙන්න පුළුවන්. නමුත් ඒ කොහොමත් වැස්ස සදහටම නැති වෙන්නේ නැහැ. වැස්ස එනවා. ඒ එන කාලේ පරක්කු වීම තමයි සිද්ධ වෙලා තියෙන්නේ. ඉතින් මේ වගේ හේතු එහෙම නැත්නම් මේවා තේරුම් ගන්න පුළුවන්කම තියෙන්න ඕනේ. ඊළඟ කාරණේ තමයි මේ වගේ මේ ඔක්කොම තේරුම් ගත්තාම දැන් ගිනි තැබීමක් වළක්ව ගන්න හෝ ගිනි තැබීමකදී අපි ඒට සූදානම්ද? එසේ සූදානම් නම් අප ගත යුතු ක්‍රියාමාර්ග මොනවාද කියන තැනදී අපි සැලසුම් ටිකක් හදන්න අවශ්‍ය වෙනවා. මේ සැලසුම් හැදීමේදී අපි දැනගන්න අවශ්‍ය වෙනවා මොනවාද අපිට අවශ්‍ය වෙන
පුහුණු වීම පුහුණු අවශ්‍යතා මොනවාද අපිට අපි ළඟ තිබිය යුතු රිසෝසස් එහෙම නැත්නම් අපි ළඟ තිබිය යුතු සම්පත් මොනවාද කියන එක. දැන් සමහර අවස්ථාවලදී සමහර විශාල ගින්නක් නම් ඇති වෙන්නේ යම් කිසි ප්‍රදේශයක අපිට ආපදා කළමනාකරන නියෝජිතයා ප්‍රදේශයට අදාළ සම්බන්ධ කරගන්න වෙනවා. ආපදා කළමනාකරන අමාත්‍යාංශය සහ ඒ කට්ටිය ගන්න වෙනවා. නමුත් සමහර කුඩා ගිනි තැබීම් සිද්ධ වෙන ස්ථානවල අපි සැලසුම් සකස් කරන්න පුළුවන් ගින්න ඇති නොවෙන්න. උදාහරණයක් විදිහට ගින්න පැතිරෙන්නේ නැති වෙන්න අපි දන්නවා ගිනිපටි කියලා සංකල්පයක් තියෙනවා. මේ ගිනිපටි කියලා කියන්නේ අක්කර 10ක කැලෑවක් තියෙනවා නම් මේකේ අක්කරෙන් අක්කරේ කුට්ටි කරලා ගිනිපටි රහිනවා. එතකොට මේ ගිනිපටි රැස්සාමේ වඩි තාක්ෂණිකව ගත්තොත් ගින්නක් විශාල ගින්නක් වළක්වන්න අවම වශයෙන් අඩි 3 අඩි 30ක් පළලට ගිනිපටිය රහින්න අවශ්‍ය වෙනවා. නමුත් අපි අක්කරෙන් අක්කරයක වගේ ගිනිපටි රහිනවා නම් අපිට අඩි 20න් 20ට වගේ රහින්න පුළුවන්කම තියෙනවා නම් ඒ ගින්න පැතිරෙන්නේ නැති වෙන්න පුළුවන්. නමුත් අඩි 30කට අපිට පුළුවන් නම් ගිනිපටි අඩි 30 පමණ පළල ගිනිපටි අක්කරෙන් අක්කරේ වෙන් කරගෙන රැහැගෙන යන්න ගින්නක් තිබ්බත් ඒ ගින්න පැතිරෙන්නේ නැහැ. කෙනෙක් කවදාවත් ගිහිල්ලා අක්කරෙන් අක්කරේ ගිනි තැබීමක් කරන්නේ නැහැ. ප්‍රායෝගිකව ඒකින්ද මේ ගිනිපටි රහින එකත් ඒ ගිනිපටි ඒ ආකාරයෙන් පවත්වාගෙන යන එකත් ගිනිපටි තුලින් ගින්න නොයන තැනට අවශ්‍ය වෙන කටයුතු සිද්ධ කිරීමත් අත්‍යවශ්‍ය කාරණයක්. ගිනි, ලැබු ගිනි එහෙම නැත්නම් මේ ගිනි තැබීම් වළක්වා ගැනීමට මේක කුඩා ප්‍රදේශයක් නම් විශාල ප්‍රදේශයක් නම් අපි දැනගෙන ඉන්න අවශ්‍ය වෙනවා ප්‍රදේශයේ ආපදා කළමනාකරන නියෝජිතයා කවුද කියන එක. එතකොට ආපදා කළමනාකරන අමාත්‍යාංශය ඇවිල්ලා පොලිසිය සහ අදාළ ප්‍රාදේශීය ලේකම් කාර්යාලයත් එක්ක එකතු වෙලා ඔවුන් ගින්න නිවන්න අවශ්‍ය කටයුතු සිද්ධ කරනවා. එවැනි අවස්ථා කිහිපයක් දැන් රුවන්වැල්ල ප්‍රදේශයේ වතු සමාගමක් ආශ්‍රිතව පහුගිය කාලේ විශාල ගින්නක් ඇති වුණා. පැය 12ක් 15ක් යනකම් ප්‍රදේශයේ ජනතාව දන්නේ නැහැ. ඒ වතු ප්‍රජාව හෝ වෙනත් අනිත් ප්‍රජාව දන්නේ නැහැ මේ ප්‍රදේශයේ ආපදා කළමනාකරන සම්බන්ධීකරණ නිලධාරියා කවුද කියන එක. දැන් ඒක දැන ගැනීම ඉතා වැදගත්. ආපදා කළමනාකරන අමාත්‍යාංශයේ අංකයේ සහ තොරතුරු දැන ගැනීම වැදගත්. ඒ වගේම ප්‍රාදේශීය ලේකම් කාර්යාලය ආපදා කළමනාකරණය සඳහා වන නියෝජිතයා දැන ගැනීම, දිස්ත්‍රික් ලේකම් කාර්යාලය මේ අංක වෙන්වෙන්ව Taman අත තියාගෙන ඒවා අවශ්‍ය විට යොදා ගැනීම භාවිතා කිරීම අත්‍යවශ්‍ය කාරණයක්. එතකොට අපි දැනුවත් කිරීම කරාට පස්සේ පැය කිහිපයක් ඇතුළත ගින්න නිවන්න අවශ්‍ය කටයුතු සිද්ධ කරා. එතකොට මේක ආපදා කළමනාකරන අමාත්‍යාංශය සම්බන්ධ කරගන්න අවශ්‍ය වෙන විශාල ගිනි තැබීම් වලදී කළ යුතු දේවල්. දැන් ගිනි නිවීමේ තාක්ෂණය ගිනි නිවීමේ කටයුතු කරන ඒ අදාළ ආපදා කළමනාකරන අමාත්‍යාංශය පොලිසිය සහ ඒ ආයතන වලින් වෙනම ලබා දෙනවා. දැන් මේ ගිනි නිවීමේ තාක්ෂණය ලබා දීම සඳහා වන පුහුණු වැඩමුළු මේ ගිනි තැබීම් සිද්ධ කරන ප්‍රදේශවල මේ වෙනකොට ක්‍රියාත්මක වෙනවා. ක්‍රියාත්මක කළ යුතුයි. ක්‍රියාත්මක නොවෙනවා නම් ක්‍රියාත්මක කළ යුතුයි. ආපදා කළමනාකරන අමාත්‍යාංශය සම්බන්ධ කරගෙන අපිට පුළුවන්කම තියෙනවා මේ ගිනි නිවීම සඳහා වන තාක්ෂණය පොදු ජනතාවට ලබා දීලා ගිනි නිවීමේ නියෝජිතයෝ ගම්මානවල ප්‍රදේශවල පත් කරගන්න. මොකද ගින්නකින් සිද්ධ වෙන හානිය ගත්තාම මේක ආර්ථික වශයෙන් ගණනය කරොත් සමහර විට ඒක මිලියන 10ක් 15ක් විතර වෙන්න පුළුවන් එක ගම්මානයකට. ඒ ජලය හිඟවීම සහ අනෙක් සිද්ධ වෙන පරිසර හානි සාපේක්ෂව සලකලා බැලුවාම වනාන්තරයක් වුණොත් ඒ කාබන් මුක්ත වීම, කාබන් උරා ගැනීමේ හැකියාව අඩු වීම වගේ දේවල් ගණන් හදලා බැලුවොත් අවසාන වශයෙන් නැවතත් මිලියන ගානක හානියක් වාර්ෂිකව සිද්ධ කරනවා මේ කැලෑ නැතිවීම තුලින්. ඉතින් ඒකින්ද මේ ගිනි තැබීම කියන එක අත්‍යවශ්‍යයෙන්ම අපි විසඳිය යුතු කාරණයක්. ඒක විසඳීම සඳහා අවශ්‍ය වෙන කටයුතු කරන්න අවශ්‍ය වෙනවා. ඊළඟට ගිනි තැබීම් වැළැක්වීම සඳහා වන දැනුවත් කිරීම සහ අදාළ නීතිය සම්බන්ධ දැනුවත් කිරීම. දැන් මේ නීතිය ඉතා ප්‍රබලයි. ගිනි තැබීම් සිද්ධ කරන පුද්ගලයන්ට විරුද්ධව දැඩි නීතිය ක්‍රියාත්මක කළ හැකි දඩයක් සහ සිරගත කිරීමකට පැහැදිලිවම යටත් කර හැකි වැරද්දක් කළා ගිනි තැබීම්. ඒ අනුව උපරිම දණ්ඩනයන් ලබා දීමටත් ඒ දණ්ඩනයන් වලට අමතරව නීතිය පිළිබඳ දැනුවත් කිරීමටත් එසේ කරන පුද්ගලයන් සම්බන්ධව තොරතුරු අදාළ ආයතන වලට ලබා දීලා ඔවුන් සම්බන්ධව නීතිය ක්‍රියාත්මක කරවීම සහ ග්‍රාම නිලධාරීවරයා ඇතුළේ රාජ්‍ය ආයතන හරහා අදාළ පුද්ගලයන් වගකීම යන විදිහටත් ඔවුන්ට අවශ්‍ය දඬුවම් ලැබෙන විදිහටත් ඊට පෙර ඔවුන්ට අවශ්‍ය දැනුවත් කිරීම ලබා දීලා මේක වළක්ව ගන්න කටයුතු කිරීමත් කියන කාරණා ඊටාම වැදගත් වශයෙන් අත්‍යවශ්‍ය වශයෙන් කරන්න අවශ්‍ය වෙනවා. ඒ වගේම මේ සම්බන්ධයෙන් ආපදා හානි සම්බන්ධව යම් කිසි කමිටුවක්
සියලු ගම්මාන සෑම ගම්මානයකම ඇති කිරීම වැදගත් වෙනවා. විශේෂයෙන්ම ලැබුගිනි සිද්ධ වෙන දැන් ගම් වතුර සිද්ධ වෙන ගම්මානවල නායම් සිද්ධ වෙන ගම්මානවල කොහොමත් මේ වගේ කමිටු පිහිටුවීම අත්‍යවශ්‍යයි. ඒ වගේම ගිනි තැබීම් සිද්ධ වෙන ප්‍රදේශවල මේම කමිටු පිහිටවීම අත්‍යවශ්‍යයෙන් කරන්න ඕනේ. මොකද ඔවුන්ට ඒ කමිටු පිහිටවල ඔවුන්ට හඳුනා ගන්න අවශ්‍ය වෙනවා මේ ගිනි තැබීම් සිද්ධ කළ හැකි සිද්ධ කරන පාර්ශ්ව මොනවද ඒවට හේතු මොනවද කියන එක හඳුනා ගන්න මේක ඉතාම වැදගත් වෙනවා. ඒ කමිටු තුලින් තමයි මේ කමිටු වල පුද්ගලයන්ට තමයි මේ අර කලින් කියපු පුහුණුව ඒ අදාළ සම්බන්ධතා ගොඩනගලා ඒ සම්බන්ධ දැනුවත් කිරීම කරලා මේ වැදගත්කම ආරක්ෂා කරන්න මේ කැලෑ ගිනි තැබීම් නොකරන්න අවශ්‍ය වෙන තැනට කටයුතු කරන්න සිද්ධ වෙන්නේ සිද්ධ කිරීමේ වගකීම බාර දෙන්නේ. ඊළඟට මේ ආපදා කළමනාකරණ ගිනි තැබීම් වළක්ව ගන්න අවශ්‍ය වෙන මම කලින් කිව්වා වගේ සියලුම රාජ්‍ය ආයතන සහ රාජ්‍ය නොවන ආයතනත් එක්ක සම්බන්ධතාව ගොඩනගා ගන්න මේ කමිටු වලට අවස්ථාව සලසලා දෙන්න ඕනේ. ඔවුන්ට ඒ තුලින් දැනුම සම්පත් සහ ඒ අදාළ සහයෝගයන් මේ ආයතන වලින් ලබා ගන්න පුළුවන්කම තියෙනවා. අවසාන වශයෙන් මේකේ මේ ආපදා විශේෂයෙන්ම ලැබුගිනි වැළැක්වීම සඳහා වන ක්‍රියාමාර්ගය සහ මේ කියන ක්‍රමවේදය හඳුන්වා දීම තුළ හැකියාවක් තියෙන්න ඕනි අපට. ඒ ක්‍රියාවලියේ තුලින් ලැබෙන ප්‍රතිලාභ සහ ඒ ක්‍රියාවලියට දායකත්වය ලැබෙන අයට යම්කිසි පිළිගැනීමක් යම්කිසි නායකත්වය සඳහා වන අවස්ථාවක් සහ ඒ පුද්ගලයන්ට යම් ආකාරයක ප්‍රතිලාභයක් මේ කියන ක්‍රියාවලිය තුලින් ඔවුන් සමාජයට පොදුවේ ගමට පොදුවේ රටට කරන යහපත වෙනුවෙන් යම් පිළිගැනීමේ අගය කිරීමේ ක්‍රියාවලියක් හදලා ගම් තුල මේ ආපදා කළමනාකරන වීරයින් එහෙම නැත්නම් ආපදා කළමනාකරන නායකයින් බිහි කරලා ඒ වගේම ඒ ආපදා වැළැක් වන අවස්ථා සියල්ලකදීම උන්ට ලබා දී හැකි සියලුම ආකාරයේ සහයෝගයන් සහ අගය කිරීම ප්‍රතිලාභ යම් යම් ආකාරයෙන් ලබා දීලා මේ ක්‍රියාවලිය සඳහා පොදුවේ ඔබ ප්‍රදේශයේ සියල්ලන්ම සහභාගී කරගෙන අගය කිරීමක් කරන තැනකට ඇවිල්ලා මේ වර්තමානයේදී වියලි කාලවලදී මේ ලංකාවේ තියෙන ඊටාම වැදගත් පරිසර පද්ධති ගිනි තබා විනාශ කරන මේ ක්‍රමවේදය එහෙම නැත්නම් මේ සිද්ධ වෙමින් යන රටාව සම්පූර්ණයෙන් අනිත් පැත්තට හරවලා මේවා ස්වභාවික වර්ධනය වෙලා මහා කැලෑ බවට වර්ධනය කරන්න කටයුතු කරන්න අවශ්‍ය වෙනවා. ඒ තුල ඔබේ ජල සංරක්ෂණය, ඔබේ පස සංරක්ෂණය වීම, ගංගා ඇලදොල ගොඩ වෙන්නේ නැතුව මඩ වලින් පිරෙන්නේ නැතුව ඒවා විනාශ වෙන්නේ නැතුව ආරක්ෂා වීම වගේම වනජීවීන්ට වනජීවී මිනිස් ගැටුම අවම කරලා ඔවුන්ට ජීවත් වෙන්න සුදුසු වටාපිටාවක් හැදීම තුලත් පොදුවේ රටේ පරිසරය වැඩි දියුණු වීමත් සිද්ධ කරන්න පුළුවන්කම තියෙනවා. ඒක හින්දා කැලෑ ගිනි තැබීම් ආපදාවල ලංකාවේ අංක 1 තියෙන ගැටලුවක් පරිසර විනාශය පැත්තෙන් ඒ ආපදාව වළක්ව ගන්න ඔබේ ගමේ ප්‍රදේශයේ පාසලේ මේ අදාළ යම් අපි සඳහන් කරපු ක්‍රියාමාර්ග ටික අරගෙන කමිටු පිහිටවලා කැලෑ ගිනි තැබීම් නොමැති ප්‍රදේශයක් බවට ඔබේ ප්‍රදේශය පත් කරගන්න කටයුතු කිරීම අත්‍යවශ්‍ය වෙනවා.